හැමෝටම සුබ දවසක්. අද මේ වීඩියෝ එකේදී මම කතා කරනවා පැන්සල් කියන software එක පාවිච්චි කරලා ලේසියෙන්ම සිංහල ටයිප් කරගන්න විදිහ. ඉතින් මම හිතනවා විශ්වවිද්‍යාලවල විද්‍යාපීඨවල ප්‍රොජෙක්ට් කරන අයට, ඒ වගේම සිංහලෙන් ලිපි ලේඛන පොත්පත් සකස් කරන අයට, ඒ වගේම කාර්යාලවල වැඩ කරන අයට මේ වීඩියෝ එක ගොඩක්ම වැදගත් වීඩියෝ එකක් වෙයි කියලා. ඔයාලා අත්දැකීමෙන්ම දන්නවා ඇති අපිට සිංහල ටයිප් කරන්න ගියපුවාම අපේ කීබෝඩ් එකේ සිංහල අකුරු තියෙන තැන් මතක තියාගෙන ඉන්න වෙනවා. ඉතින් ඒක හරිම අමාරු සහ වෙලා යන වැඩක්. අපිට මේ පැන්සල කියන software එක පාවිච්චි කරලා එදිනදා ජීවිතේදී මැසේජ් එකක් ටයිප් කරනවා වගේ ඉක්මනින්ම පහසුවෙන්ම ඒ වගේම නිවැරදිව සිංහල ටයිප් කරගන්න පුළුවන්. මුලින්ම අපි බලමු මේ software එක අපේ කම්පියුටර් එකට ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. ඒකට මම Google search engine එකට ගිහිල්ලා ටයිප් කරගන්නවා pencil සිංහල typing කියලා. ඊට පස්සේ enter button එක press කරනවා. එතකොට ඔයාලා මෙන්න මේ වගේ page එකකට එනවා. මේ page එකේ මෙන්න මෙතන උඩින්ම තියෙනවා pencil වරහන් ඇතුලේ මෙහෙම pencil කියලා මෙන්න මේ වගේ link එකක්. මේ link එක උඩ මම click කරගන්නවා. එතකොට මට මෙන්න මේ වගේ page එකක් හම්බෙනවා. මේ page එකේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන download කියලා කොළ පාට button එකක් තියෙනවා. මම මේ button එක උඩ click කරගන්නවා. ඊට පස්සේ මට මෙන්න මෙහෙම page එකක් හම්බෙනවා. මේ page එකේ පහළට ගියපුවාම ඔයාලට පේනවා ඇති ඔයාලගේ කම්පියුටර් එකට ගැලපෙන විදිහට මේ software එක download කරගන්න අපිට දීලා තියෙනවා. Windows 8, 8.1, 10, ඊට පස්සේ Windows 7, Vista, XP මෙන්න මේ වගේ Windows එකට ගැලපෙන විදිහට අපිට මේ software එක download කරගන්න පුළුවන්. මගේ කම්පියුටර් එකේ තියෙන Windows 10 නිසා මම මෙන්න මෙතන තියෙන download කියන එක උඩ click කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ වගේ page එකක් ඔයාලට හම්බෙයි. මේ page එකේ ඔයාලගේ නමේ මුල් කොටස මෙන්න මෙතන type කරන්න ඕන. ඊට පස්සේ නමේ අවසාන කොටස මෙතන. ඒ වගේම ඔයාලගේ email එක මෙන්න මෙතන type කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලගේ පළාත මෙන්න මෙතනින් තෝරලා දෙන්න ඕන. ඊට පස්සේ submit and download කියන මේ බටන් එක උඩ click කරපුවාම මේ software එක ඔයාලගේ කම්පියුටර් එකට download වෙනවා. මම මෙතන තියෙන මේ තොරතුරු ටික fill කරේ නැත්තේ මම දැනටමත් මේ software එක download කරගෙන මගේ කම්පියුටර් එකේ තියාගෙන ඉන්න නිසා. හරි, දැන් අපි බලමු මේ software එක කොහොමද install කරන්න කියලා. මම මේ software එක download කරගෙන තියෙන desktop එකට. ඔයාලගේ කම්පියුටර් එකේ සාමාන්‍යයෙන් file download වෙන place එකට මේ software එක download වෙලා ඇති. මම දැන් මේ file එක උඩ right click කරගන්නවා. ඊට පස්සේ එන menu එකෙන් මෙන්න මෙතන තියෙන extract all කියන තැන click කරගන්නවා. ඊට පස්සේ මට මෙන්න මේ වගේ window එකක් හම්බ වෙනවා. මේ window එකෙත් පහළ තියෙන මෙන්න මේ extract කියන බටන් එක උඩ මම click කරගන්නවා. හරි, දැන් ඔයාලා දකින්න ඇති මෙන්න මෙතන folder එකක් හැදුනා. මේ folder එක මම open කරගන්නවා. මෙන්න මේ file එක තමයි අපේ setup file එක. මේක උඩ මම right click කරලා open කරගන්නවා. හරි, දැන් ඔයාලට මෙන්න මේ වගේ window එකක් හම්බෙන්නේ නැති. මෙතනදී මම next button එක click කරගන්නවා. ඊට පස්සේ මෙතනදී I accept the term in the license agreement කියන තැන මම click කරනවා. ඊට පස්සේ next button එක click කරගන්නවා. මෙතනදිත් මම next button එක click කරගන්නවා. ඒ වගේම මෙතනදිත් next button එක click කරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතනදී මම install කියන button එක click කරගන්නවා. දැන් ඔයාලගේ කම්පියුටර් එකේ message එකක් පෙන්නනවා ඇති Do you want to allow this app from an unknown publisher to make changes to your device කියලා. මෙතනදී ඔයාලා yes button එක click කරන්න. මේ message එක පෙන්නවුවේ නැත්තම් ඒත් කමන්නේ නැහැ. දැන් ඔයාලගේ software එක install වෙන්න පටන් ගන්නවා. හරි, දැන් ඔයාලට මෙන්න මේ වගේ window එකක් හම්බුණා නම් ඒ කියන්නේ software එක සාර්ථකව ඔයාලගේ කම්පියුටර් එකේ install වෙලා තියෙන්නේ. මෙතනදී මෙන්න මේ finish button එක උඩ click කරගන්න. හරි, දැන් අපි බලමු මේ software එකෙන් කොහොමද වැඩ කරන්නේ කියලා. ඒකට මම මෙන්න මෙතන double click කරගෙන pencil software එක open කරගන්නවා. ඊට පස්සේ taskbar එකේ දකුණු පැත්තට වෙන්න තියෙන මෙන්න මේ පුංචි ඊතලයේ උඩ මම click කරගන්නවා. එතකොට ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන pencil software එකේ icon එක තියෙනවා. මේක උඩ right click කරගෙන එන option වලින් මෙන්න මේ උඩින්ම තියෙන show window කියන option එක click කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ පුංචි window එකක් පෙන්නනවා. දැන් අපි pencil software එක නිවැරදිව open කරගෙන තියෙන්නේ.
ඊළඟට මම Microsoft Word open කරගන්නවා. හරි. දැන් මම Microsoft Word open කරගෙන ඉන්නේ. දැන් අපි සිංහල වචන කිහිපයක් type කරගෙන බලමු. මුලින්ම අපි අම්මා කියන වචනේ type කරගෙන බලමු. හරි. ඔයාලට පේනවා කිසිම වෙනසක් අපිට දකින්න පුළුවන් උනේ නැහැ. ඒකට හේතුව තමයි මෙන්න මෙතන රතු පාටට කතිර ලකුණක් වැටලා තියෙන එක. ඒ කියන්නේ දැන් software එක off වෙලා තමයි තියෙන්නේ. අපි මේක on කරගන්න ඕන වැඩ කරන්න කලින්. හරි. මම මෙතන click කරගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති කොළ පාටට හරි ලකුණක් වැටලා තියෙනවා. දැන් තමයි software එක නිවැරදිව වැඩ කරන්නේ. හරි. දැන් මම මෙතන type කරගන්නම් ආයෙත් අම්මා කියලා. දැන් ඔයාලට පේනවා ඇති අපිට පුංචි window එකක් display වෙනවා. ඒකේ suggestions කිහිපයක්ම පෙන්නලා තියෙනවා. අම්මාවරු මෙන්න මේ වගේ. හරි. දැන් මම space bar එක press කරොත් මෙන්න මේ උඩම තියෙන ඒ කියන්නේ මෙන්න මේ කහ පාටින් පෙන්නලා තියෙන අම්මා කියන වචනය තමයි type වෙන්නේ. ඒ වගේම ඔයාලට මෙන්න මේ පහලින් තියෙන අම්මාවරු වගේ වචනයක් type කරගන්න ඕන නම් අපිට කරන්න තියෙන්නේ ඊට ඉස්සරහින් තියෙන අංකයට අදාළ බටන් එක keyboard එකෙන් press කරන එක. හරි. දැන් මම space bar එක press කරගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති අම්මා කියලා type වෙලා තියෙනවා. අපි තව උදාහරණයක් විදිහට පාලකයා කියලා type කරගමු. ඔයාලා හිතන්න මේ පාලකයා කියලා type කරගන්න ඕන අකුරු අපි දන්නේ නැහැ කියලා. ඒ වගේ වෙලාවට අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන key map කියන බටන් එක press කරන්න. එතකොට ඔයාලට මෙන්න මෙතන සිංහල අකුරු වලට අදාළ ඉංග්‍රීසි අකුරු ටික පෙන්නනවා. ඒ වගේම මෙන්න මෙතන තියෙන advance කියන බටන් එක press කරපුවාම සම්පූර්ණයෙන්ම සිංහල අකුරු වලට අදාළ ඉංග්‍රීසි අකුරු අපිට මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම අකුරු වලට ඉස්පිලි ඇලපිලි වගේ දේවල් කොහොමද යොදාගන්නේ කියලා මෙන්න මෙතන කයන්න කියන අකුරු උදාහරණයට අරගෙන පෙන්නලා දීලා තියෙනවා. අපි පොඩ්ඩක් මේ chart එක දිහා බලමු. උදාහරණයක් විදිහට මෙන්න මෙතන කයන්න හැදිලා තියෙන්නේ K අකුරයි A අකුරයි එක්ක. ඒ වගේම ඒකට ඇලපිල්ලක් එකතු කරද්දී K අකුරයි A අකුරු දෙකක් එකතු කරගෙන තියෙනවා. මෙන්න මේ වගේ මේ chart එක බලලා අනිත් අකුරු වලටත් එකතු වෙන්න ඕන ඉස්පිලි ඇලපිලි වගේ දේවල් අපිට හදාගන්න පුළුවන්. උදාහරණයක් විදිහට පාලකයා කියලා ලියද්දි මේ පයන්නට එකතු කරගෙන තියෙන ඇලපිල්ල හැදිලා තියෙන විදිහ අපි බලමු. මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති පයන්න කියන අකුරට අදාළ ඉංග්‍රීසි අකුරු දෙක තමයි P සහ A අකුර. ඒකට ඇලපිල්ලක් එකතු කරනවා නම් අපිට තවත් A අකුරක් එකතු කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි අකුරු වලට ඇලපිලි ඉස්පිලි වගේ දේවල් එකතු කරගන්නේ. හරි. දැන් අපි තවත් වචන කිහිපයක් type කරගෙන බලමු. හරි. ඒ වගේම අපිට මේ software එකෙන් දීලා තියෙන keyboard එක පාවිච්චි කරලත් සිංහල වචන පහසුවෙන්ම type කරගන්න පුළුවන්. ඒකට මම මෙන්න මෙතන keyboard කියන බටන් එක press කරගන්නවා. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ window එකක් හම්බ වෙනවා. දැන් මම වෙනුර කියලා type කරන්න යන්නේ. මුලින්ම මම මෙන්න මෙතන තියෙන වයන්න click කරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන combo click කරගන්නවා. ඔයාලට පේනවා ඇති මෙතන මම අකුරු උඩ click කරද්දි මෙන්න මෙතන automaticallyම type වෙනවා. ඊට පස්සේ මම නයන්න උඩ මෙහෙම click කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේක හරි. ඊට පස්සේ මෙන්න මෙතන රයන්න උඩ click කරගන්නවා. ඊට පස්සේ මම මේ window එක මෙතනින් close කරලා ඉවර වෙලා මට type කරන්න ඕන තැනට mouse එක මෙහෙම අරන් ගිහලා click කරලා ඉවර වෙලා space bar එක press කරගන්නවා. දැන් ඔයාලට පේන්න ඇති වෙනුර කියලා අපිට පහසුවෙන්ම type කරගන්න පුළුවන් වුණා. හරි. මේ වෙනකොට අපි type කරගෙන තියෙන හැම අකුරක්ම හැම වචනයක්ම type කරගෙන තියෙන්නේ Unicode පාවිච්චි කරලා. ඔයාලට පේනවා ඇති මේ pencil කියන software එකේ කොළ පාටට Unicode කියලා බටන් එකක් on වෙලා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන font අපි select කරන තැනත් Word වල ඔයාලට පේනවා ඇති ඉස්කෝල පොත කියන font එක automaticallyම select වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේ තාක් දුරට අපි type කරපු හැම අකුරක්ම හැම වචනයක්ම අපි type කරගෙන තියෙන්නේ Unicode පාවිච්චි කරලා. දැන් අපි බලමු කොහොමද සිංහල ඕනම font එකක් පාවිච්චි කරලා සිංහල type කරගන්නේ කියලා. ඒකට ඔයාලා මුලින්ම මෙන්න මේ Unicode කියන බටන් එක උඩ click කරගන්න ඕන.
එතකොට ඔයාලට පේනවා ඇති ඔෆිස් කියලා බටන් එකක් enable වුණා. ඒ වගේම අපි මෙන්න මෙතන ෆොන්ට් සිලෙක්ට් කරන තැනින් අපිට සිංහල ටයිප් කරගන්න ඕන ෆොන්ට් එක සිලෙක්ට් කරගන්න ඕන. හරි දැන් අපි බලමු වෙනුර කියලා FM බිඳුමතිය ෆොන්ට් එක පාවිච්චි කරලා කොහොමද ටයිප් කරගන්නේ කියලා. මේ වෙනකොට අපි අපේ software එක office mode එකට මාරු කරගෙන තියෙනවා. ඒ වගේම සිංහල ෆොන්ට් එක විදිහට FM බිඳුමති සිලෙක්ට් කරගෙන තියෙනවා. හරි දැන් අපි එහෙනම් වෙනුර කියලා ටයිප් කරගෙන බලමු. මෙතනදී අපි යුනිකෝඩ් වලදී ටයිප් කරපු විදිහමයි කිසිම වෙනසක් නැහැ. සිංහල අකුරු වෙනුවට තියෙන ඉංග්‍රීසි අකුරු වලත් කිසිම වෙනසක් නැහැ. ඒ අකුරුමයි ටයිප් කරන්න ඕන. හරි දැන් ඔයාලට පේනවා ඇති වෙනුර කියලා ටයිප් කරපුවාම මෙතන මේ කහ පාටින් වෙනුර කියලා අපිට පෙන්නලා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන කිසිම තේරුමක් නැති වචනයක් අපිට පෙන්නනවා. ඒ ගැන හිතන්න එපා. මෙන්න මෙතන වෙනුර කියලා හරියට ටයිප් කරගෙන ඉවර වෙලා ස්පේස් බාර් එක ප්‍රෙස් කරපුවාම ඔයාලට පේනවා ඇති නිවැරදිව වෙනුර කියලා FM බිඳුමති ෆොන්ට් එකෙන් අපිට ටයිප් කරගන්න පුළුවන් වුණා. සමහර වෙලාවට ඔයාලට මෙන්න මේ වගේ වචනයක් පෙන්වන්න පුළුවන්. මේ වගේ වෙලාවට මෙන්න මෙතන වෙනස් වෙච්ච තැන උඩ මෙහෙම ක්ලික් කරගත්තාම ඔයාලට පුංචි ඊතලයක් වගේ මාක් එකක් පෙන්නනවා. එතනින් ගිහිල්ලා මෙන්න මෙතන undo automatic capitalization කියන උඩ ක්ලික් කරපුවාම අපිට නිවැරදි වචනය ලබා ගන්න පුළුවන්. ඔයාලට මතක ඇති අපි යුනිකෝඩ් යටතේ මෙන්න මෙතන තියෙන කීබෝඩ් එක සහ කී මැප් ගැන කතා කරා. ඒ කතා කරපු හැම කරුණක්ම ඔෆිස් මොඩ් එක යටතේත් වළංගුයි. මේ වෙනකොට ඔයාලට අවබෝධ වෙලා ඇති පෙන්සිල් කියන software එක පාවිච්චි කරලා අපිට පහසුවෙන්ම වේගවත්ව සිංහල ටයිප් කරගන්න පුළුවන් කියලා. මේ පෙන්සිල් කියන software එක පාවිච්චි කරලා ඔෆිස් වලදී විතරක් නෙවෙයි Photoshop, Illustrator වගේ software එකත් සාර්ථකව වැඩ කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට හිතනවා නම් මේ වීඩියෝ එක වැදගත් වීඩියෝ එකක් කියලා මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම මගේ YouTube channel එකත් subscribe කරන්න. ඒ වගේම ඔයාලා වගේ තවත් කෙනෙකුට මේ වීඩියෝ එක බලන්න පුළුවන් වෙන්න share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් හැමෝටම සුබ දවසක්.